Hello boys, ඉතින් ඔන්න welcome back කියලා පිළිගන්නවා මගේ YouTube channel එක අරන් එන තවත් brand new video එකක්. ඉතින් මචං ඔන්න අද මේ වීඩියෝ එකෙන් ඔයාලව මචං ඉතින් ඔන්න ගේම් එකේ පරණම මතකයන් වල මචං ඉතින් ඔන්න මං ඔයාව එක්කන් යනවා. ඉතින් මචං ඔන්න අනිවාර්යෙන් හැමෝම channel එක subscribe කරන්න, වීඩියෝ like එකක් දාන්න. ඉතින් ඔන්න අනිවාර්යෙන් හැමෝම මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මචං ඔන්න මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් දෙන ඇකවුන්ට් එකට වීක්ලි ලයිට් එකක් ෆ්‍රී දෙනවා. ඉතින් මචං ඔන්න අනිවාර්යෙන් හැමෝම ගිව් එකත් එක්ක සෙට් වෙන්න. ඉතින් ඔන්න අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න, ලයික් එකක් දාලා වැඩිම වීඩියෝ ලයික් එකක් දාලා මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් වැඩිම ලයික් දෙන කමෙන්ට් එක නම් මං ගානේ මචං ඉතින් ඔන්න වීක්ලි ලයිට් එක. එහෙනම් ඉතින් අපි යන් වීඩියෝ එකට. ඉතින් බොයිස් මචං ඔන්න ලංකාවේ මේ වෙලාවේ හොරු වැහි වැහැලා ඉන්නේ. ඉතින් මචං ඔන්න ඇකවුන්ට් එකක් බයි සෙල් කරගන්න හරියටම තැනක් නැද්ද? ඉතින් මචං ඔන්න ලංකාවේ අඩුම ප්‍රයිසස් වලට මචං ඉතින් ඔන්න පට්ටම ඇකවුන්ට් තියෙන අපේ ස්ටෝර් එකේ විතරයි. ඉතින් මචං ඔන්න අපේ ස්ටෝර් එකට සෙට් වුණොත් ඉතින් මචං ඔන්න ඔයාලට අඩුවටම ඇකවුන්ට් 10,000ක වගේ කීමෙන් ඉතින් ඔන්න අරගන්න පුළුවන්. ඉතින් මචං ඔන්න රුපියල් තුන්දාහයි හාරදාහ වගේ ඉඳන් ඉතින් ඔන්න ඇකවුන්ට්ස් තියෙනවා. ඉතින් මචං ඔන්න ඔයාලට ඇවිල්ලා බලලා බයි කරන්න පුළුවන්. ඉතින් මචං ඔන්න ඇඩ්වාන්ස් එකක් දාලා බයි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලා නිකන් බොරුවට ෆොටෝ ඉල්ලන්න එපා. ඉතින් ඔයාලට ඇඩ්වාන්ස් එකක් දාලා මචං ඉතින් ඔන්න ඇකවුන්ට් එකක් බයි කරගන්න පුළුවන්. ඉතින් මචං ඔන්න ලංකාවේ අඩුවටම ඩයමන්ඩ් ටොප් අප් කරන ස්ටෝර් එකත් මචං ඉතින් ඔන්න අපේ ඩයමන්ඩ් ස්ටෝර් එක. ඉතින් මචං ඔන්න 100%ක් විශ්වාසවන්ත විදිහට ඉතින් ඔයාලගේ ID එකටම ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ඉතින් ඔන්න අපේ ස්ටෝර් එකට සෙට් වෙන එක මතක් කරලා ඉතින් ඔන්න රෙඩ් ඩයමන්ඩ් වලට අහු වෙන්නේ නැතුව ඉතින් ඔන්න වගකීමෙන් යුතුව ඩයමන්ඩ් ටොප් අප් කරගන්න අපේ ස්ටෝර් එකට සෙට් වෙන්න. Back to the video. හරි බොයිස්, ඉතින් ඔන්න ඔයාලත් මචං ඉතින් ඔන්න ගේම් එක ඉතින් ඔන්න ගොඩක් කල් ඉඳලා ප්ලේ කරපු කෙනෙක් නෑ. ඉතින් මචං ඒ කියන්නේ 2018, 19, 20 ඔය වගේ කාලවලදී හරි මචං ඉතින් ඔයාලා ගේම් එක ප්ලේ කරා නම් ඉතින් ඔන්න ඔයාලා මං ඔයාලා දන්නවා ඉතින් මචං ඔන්න මං මේ අද කියන දේ. ඉතින් මචං ඔයාලට මතක ඇති රීඩීම් කෝඩ් කියලා මචං ඉතින් ඔන්න ජාතියක් තිබ්බා. ඉතින් මචං ඔන්න අර Free Fire official reward site එකේ මචං ඉතින් ඔන්න පොඩි රීඩීම් කෝඩ්. ඉතින් මට මතක විදිහට ඉංග්‍රීසි වර්ඩ් 6ක මචං වර්ඩ් එක. ඉංග්‍රීසි වර්ඩ් 6ක් මට මතක විදිහට තිබ්බා. ඉතින් ඒ වගේ රීඩීම් කෝඩ් එකක් ගහලා මචං ඉතින් ඔන්න ඔයාලගේ ඇකවුන්ට් එකට අනම් මනම් දේවල්. ඉතින් ඒ කියන්නේ ගන් ස්කින් එක පර්මනන්ට් ඔය වගේ ගොඩාක් දේවල් මචං ඉතින් ඔන්න ගොඩක් දේවල් මචං ඉතින් ඔන්න ඔයාලගේ ඇකවුන්ට් එකට ගන්න පුළුවන්. ඒ වගේම පෙට් ස්කින් ඒ වගේ ඒ කාලේ මචං ඉතින් ඔන්න ඒ කාලේ පෙට් ස්කින් මචං පෙට් ස්කින් නේ මචං නිකන් දුන්නේ නෑ නේද? පෙට්ලා, කැරක්ටර්ස්ලා ඔය වගේ දේවල් නිකන් දුන්නේ නෑ. ඒ දවස්වල ඩයමන්ඩ් දීලා තමයි ගන්න තිබ්බේ. ඉතින් මචං ඔන්න ඒ වගේ දේවල් ගොඩක් ඉතින් ඔන්න මේ රීඩීම් කෝඩ් හරහා ඔයාලගේ ඇකවුන්ට් එකට ගන්න පුළුවන්. ඉතින් මචං ඔයාලට මතක ඇති නිකන් පැන්ඩෙක්ගේ බණ්ඩල් එකක් තියෙනවා. ඉතින් ඒ බණ්ඩල් එකත් මචං ඉතින් ඔන්න රීඩීම් කෝඩ් වලින් දුන්නේ. ඉතින් මචං ඔන්න රීඩීම් කෝඩ් වලින් ගොඩාක් වටින දේවල් මචං ඉතින් ඔන්න ඇකවුන්ට්ස් වලට ඇවිල්ලා තිබ්බා. ඉතින් රීඩීම් කෝඩ් හරහා ඉතින් ගොඩක් වෙලාවට ඉතින් ඔන්න ගොඩක් විශේෂ වටිනා කියන දේවල් ඉතින් ඔන්න මෙන්න මේ රීඩීම් කෝඩ් වලින් හම්බෙලා තිබ්බා. ඉතින් මචං ඔන්න මේ ඔයාලට මතක ඇති ඉතින් ඔන්න දැන් කාලයක් තිස්සේ මචං ඉතින් ඔන්න මේ රීඩීම් කෝඩ් අපිට හම්බුන්නේ නෑ. ඉතින් මචං මේ රීඩීම් කෝඩ් හම්බෙන්නේ නැති වෙන්න ඇයි මේ ප්‍රධාන හේතුව? ඉතින් මචං ඔන්න ඒකට ප්‍රධාන හේතුව තමයි ඉතින් ඔන්න ලංකාවේ ඇතුලේ මචං ඉතින් ඔන්න දැන් ගරීනාගෙන් ටූර්නමන්ට් කරන්නේ නෑ. ඉතින් මචං ඔන්න ඒක තමයි මට දැනගන්න ලැබුණු ලොකුම තොරතුරු. ඉතින් මචං මේ තොරතුරු මං හොයාගත්තා. ඉතින් ඔන්න ඔයාලා හැමෝම දන්න නික් අයියාගෙන්. ඉතින් ඔන්න නික් අයියාගෙන් මං හැම මැසේජ් එකක් දාලා ඉතින් ඔයා එයා මචං ඉතින් ඔන්න ක්ෂණික රිප්ලයි එකක් දාලා තිබ්බා. ඉතින් ඔන්න ඒ විස්තරේ තමයි ඉතින් ඔන්න මට එයාගෙන් දැනගන්න හම්බුනේ. ඉතින් මචං ඔන්න එයා කියපු දේ මං හිතන විදිහට හරි. ඉතින් ඔන්න ඇත්තටම ලංකාව ඇතුලේ දැන් ගරීනාගෙන් ටූර්නමන්ට් වෙන්නේ නෑ කියන එක මටත් පොඩි එකක් තියෙනවා. ඉතින් ටූර්නමන්ට් එක මං නම් දැක්කේ නෑ ගරීනාගෙන් කරන ටූර්නමන්ට් එක. ඉතින් ඔන්න වෙන වෙන ඔෆිෂියල් සයිට් වලින් කරනවා ටූර්නමන්ට්. ඉතින් ඔන්න ගරීනාගෙන් කරනවා මං තාම ගොඩ කාලෙකින් දැක්කේ නෑ. ඉතින් බොයිස් ඔන්න ඕක තමයි ඉතින් ඔන්න දැනට තියෙන ලොකුම නිවුස් එක. ඉතින් මචං මෙන්න මේ FF reward site එකෙන් ඔයාලට මේ රීඩීම් කෝඩ් ගන්න බැරි වෙන හේතුව. ඉතින් මචං ඔන්න ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔන්න රීඩීම් කෝඩ් වලින් ඔයාලගේ ඇකවුන්ට් එකට මොනවද ගත්තේ කියලා. ඉතින් මචං ඔන්න මේක මාර මතකයක්. ඉතින් ඔන්න ඔයාලට මතකෙ ඉතින් ඔන්න එක එක දේවල් ඉතින් ඔන්න ඔයාලගේ ඇකවුන්ට් එකට මෙන්න මේ රිවර්ඩ් වලින් ගන්න පුළුවන්. ඉතින් බොයිස් ඔන්න ඕක තමයි ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරේ.